ඒක පිච්චිලා බලු පිච්චිලා කැප් එක පුපුරලාම ගිහිල්ලා බලමු ඩයග්‍රෑම් එක කොහොමද කියලා. මෙතින් ප්‍රධාන AC ලයින් එක ලව් එක රෙසිස්ටරයක් කරා රෙක්ටිෆයර් එකට ඉන් වෙනවා. ඒ රෙසිස්ටරයට පැරලල් කරලා මයිලර් කැප් එක දාලා තියෙනවා. අනිත් AC ලයින් එක රෙක්ටිෆයර් එකට කෙලින්ම ඉන් වෙනවා. DC අවුට් එක අවුට් එකට කැප් එකක් දාලා තිනවා පැරලල් කරලා. ඒකන පැරලල් කරලා රෙසිස්ටරයක් දාලා තියෙනවා. බල්බ් සේරම සීරියස් කරලා තියෙන්නේ. ඉතින් DC ලයින් එකට පැරලල් කරලා දාලා තියෙන කැප් එක මුලින්ම බල්බ් ටික චෙක් කරගෙන ඉමු. මල්ටිමීටරෙන් හරි වෙනම පවර් දීලා හරි බල්බ් ටික චෙක් කරගන්න පුළුවන්. ඩැමේජ් බල්බ් මාක් කරගලා තියාගත්තාම ලේසි. යන්ත්‍රන් එළියපත් වෙන ඒවත් රිමූව් කරන්න ඕන.
බෞත්තකින් හරි හොට් ගන්න එකෙන් හරි අයනයක් උඩ තියලා හරි පහසුවෙන්ම බල්බ් ටික ගලව ගන්න පුළුවන්. අයන් එකේ තියලා අලුත් බල්බ් එක පහසුවෙන්ම පාසා ගන්න පුළුවන්. සර්කිට් එකේ අනිත් බල්බ් හොල්ලන්නේ නැති වෙන්න අලුත් බල්බ් එක ගානට තියලා සෙන්ටර් කරලා හොඳට බෝඩ් එකට හේතු වෙන තද කරලා පාසා ගන්න ඕන. බල්බ් එක පාසලා බලන්න පත් වෙනවද කියලා. අනිත් බල්බ් දෙක කෙලවර දෙකට තිබ්බමත් පත්තු වෙන්න ඕන බල්බ් එක. එහෙම නැතුනොත් හරියට පෑසිලා නැහැ. කඩේ යටගෙන රෙක්ටිෆයර් එක පිච්චිලා නම් අපිට රෙක්ටිෆයර් එකක් හදලා දාගන්න පුළුවන්. නැත්නම් මේ රෙක්ටිෆයර් එකම කඩේ විකුණන්න තියෙනවා. රෙස්ටර් පිච්චිලත් මේ රෙස්ටර් දාගන්න පුළුවන්. SMD මේ ඕනේ නැහැ. අගේට ගැලපෙන රෙස්ටර් පාස ගන්න පුළුවන්.
කැප් එකත් පාස ගත්ත මම. යන සේරම චෙක් කරලා පාසගෙන ඉවරයි. පිච්චිච්ච බල් ෆෝනකයකින් අයින් කරලා තියෙන විල්ලුවම දෙනවා නිකන් ගන්න පුළුවන්. try කරලා බලන්න බල් හදා ගන්න. අපරාධ වීසි කරලා දාන්න එපා. ගැසෙනවගේ පෙන කැමරාවට. අයන් එක පාවිච්චි කරලා වුණත් සම්පූර්ණයෙන්ම රෙපෑර් කරගන්න පුළුවන්.